ඔය අනිත් පැත්තට දැන් දැන් ගැට ගහලා තියෙන්නේ. ගැට ගහලා ඔක්කොම. හරිද? ඔන් කරන්න ඕක. පොලිසියට බර ගැට ගහන්න බැහැ ලණුවකින් අත් දෙක. හොරෙක් නෙමෙයි ආතල්ලක් කරා. ඔය පිටිපස්සේ. හරිද මල්ලි? ඔයා මේකත් එක්ක ගන්න නැත්නම් මේ කවදාද දන්නේ නැහැ. වීඩියෝ කරලා තියෙන ඔන්න එකේ තියෙන්නේ. වීඩියෝ එකේ තියෙන්නේ. අහගන්න. පොඩ්ඩක් කතා කරන්න. මේ දරුවා මේ පාරේ අපිට යනකොට හම්බුනේ මේ ළමයාව මෙතන මේ දණ්ඩියා කරන්නේ. දණ්ඩියා කරන්න එපා. අහගන්න. මං ඇත්තට මේ කියන්නේ ඔය වීඩියෝ කෝල් කරන්න. අහන්න. මේ දරුවා මෙයාව අල්ලන්න මෙයාව අල්ලන්න. මේ ළමයි කියනවා යාළුකමට කරේ කියලා. අල්ලන්න මෙයාව. මේ ළමයි කියනවා යාළුකමට කරේ කියලා. මෙයා මෙතන අපිට බලපෑම් කරනවා ඇවිල්ලා. මේක අහගන්න. මේ ළමයාව ගැට ගහලා තියෙනවා මේ කණුවක. ගැට ගහලා මේ ළමයාට මෙතන මේ බලන්න මේ කරන්නේ මේ බිත්තර අහලා තියෙන්නේ. මේ තාම අත් දෙක ගැට ගහලා. මේ රට මේක බලා ගන්න. මේ රට ජාතිය වෙනුවෙන් කරන දේවල් නෙමෙයි. මේවා මේ ප්‍රචණ්ඩත්වය මේ රත්නපුර ටවුන් එකේ ගොඩවෙල හන්දියේ මේ කොන්නොන්ට හරන පාර ගාව ඕන කෙනෙක් කියන්නේ මේවට නිදා මේ බලධාරීන් පියවර ගන්න ඕන කවුරුත් මේවට පියවර ගන්න තාම මෙතන ඇවිල්ලා නෑ. දැන් පැය භාගයක් වෙනවා තාම මෙතන පොලිසියෙන් ආවෙත් නෑ. අපි මේ බලන් ඉන්නකල් මෙතන මේ ළමයි ඉන්නවා මේගොල්ලෝ කියන්නේ යාළුකමට කරා කියලා. අපි අහන්නේ ඔයගොල්ලන්ගෙන් පොඩ්ඩක් ඉන්න. මේක මේ හැමෝම අහනවා මේ ළමයාත් විතර කැමැත්තෙන්ලු කරේ. මම අහන්නේ මේ රත්නපුර ටවුන් එක මැද මෙහෙම දෙයක් මේ රටේ වෙන්නේ කොහොමද? මේ රටේ මේ වගේ දෙයක් වෙන්නේ කොහොමද? මේ වගේ නායකයෙකු පත් වෙලා ඉන්න වෙලාවක කරුණාකරලා මේ ගැන හැමෝම අවධානය යොමු කරන්න. මේ දේවල් සෙල්ලම් නෙමෙයි මේ ගැට ගහලා තියෙනවා. මේ ළමයාගේ නම කියනවා ළමයි. අයියා කියන්න නම. අයියෙන් කියන්න. මේ පොලිසිය එක දැන් තාම පොලිසිය නෑ මෙතන. නම කියන්න ඔයා. ඉස්කෝලේ කොහෙද? සීවලි රත්නපුර සීවලි විද්‍යාලය ළඟ. කොල්ලා ලෙහෙලා දාපන්. නෑ පොඩ්ඩක් එයා ලියලා වැඩක් නෑ. ඔයා කැමැත්තෙන්ද? ඔයා කැමැත්තෙන් මේ හිටියේ? බලෙන්ද? කැමැත්තෙන් නම් මෙහෙම ඉන්න දෙන්න බෑනේ. ඔක ඔන්න දැන් ඔක්කොම කළා. මේ ළමයි නිදහස් කළා නම් අපි වැරදිකාරයෝ. මේ ළමයි පේනවද?.